දේශපාලන පෙරලි විශාල ප්‍රමාණයක් වෙමින් තිබෙනවා. මේ ජනතාව එක්රොස් වෙලා අද මොකක්ද කියන්නේ? අද දේශපාලන පක්ෂ වලට කියනවා දැන් පක්ෂ විදියට බෙදලා වැඩක් නැහැ ජාතිය නායකයත් එක්ක ජාතියක් විදියට එකතු වෙන්න කියලා. ඒතකොට ජාතිය නායකයත් එක්ක ජාතියක් විදියට එකතු වෙනවා නම් තීරණාත්මක සාධයක් තියෙනවා ඒ තමයි ජාතියේ නායකයාගේ වැඩපිළිවෙළත් එක්ක එකතු වෙන්නේ. ඒ නිසා ඒ සම්බන්ධයෙන් ජනතාව පෙළගැහිමින් ඉන්නවා. ජනතාවගේ මතයට විරුද්ධව වැඩ කරන්න පුළුවන් කමක් නැහැ පක්ෂ වලට. පක්ෂ වලට සිද්ධ වෙනවා ජනතාවගේ මතයට අවනත වෙන්න. ඒ කියන්නේ මේ රට ගොඩ ගැනීමේ නියමුවා විදියට කටයුතු කරපු රනිල් වික්‍රමසිංහ මැතිතුමත් එක්ක මේ රටේ දේශපාලඥයන්ට එකතු වෙලා තීන්දුව ගන්න වෙනවා රටේ ඉතිරි කාලය මේ රටේ සාර්ථකත්වයට කැප කරන්න.